සුබ දවසක් ඔයාලට. ඉතින් කොහොමද ඔයාලා හොඳින් නේද? ඔන්න ඉතින් අදත් මම මගේ 16 වෙනි ප්ලාන්ට් සේල් එක අරගෙන ආවා. ලස්සන මල් පැල ටිකක් තියෙනවා. ඔයාලට කැමති ඒ වගේම ඔයාලා ගාව නැති ඔයාලට වටිනවා කියලා හිතන පැල තියෙනම් මට WhatsApp message එකක් දෙන්න. ඒ වගේම හැමදාම වගේ මතක් කරනවා ඔයාලා හැමෝම ආදරෙන්. ඔන්න අංක එකෙන් ඉන්නේ මෙන්න මෙයා. පත්‍ර විශාලව හැදුණු මෙන්න මේ පැලය අංක 1 350යි. අංක 1 ලොකු පත්‍ර තියෙන්නේ. දැලකුත් දෙමින් තියෙනවා. අංක 1. ඔන්න අංක දෙකෙන් මෙන්න මේ සමනල පොට් එක 200යි. අංක 2. අංක තුනට ඉන්නේ මෙන්න මේ පිලෝ එක අංක 3. මෙන්න මේ පිලෝ එක ඔයාලට මට දෙන්න පුළුවන් 300කට. අංක 3 300යි. ඔන්න ඊළඟට අංක හතරෙන් මෙන්න මේ කැලේඩියම් එක මේ පොට් එකම අංක 4 200යි. ඉන්නේ අංක පහෙන් මෙන්න මේ පොට් එකම 150යි. ඒකේ පැල තුනක් තියෙනවා. අංක පහ 150යි. ඔන්න ඊළඟට අංක හයෙන් ඉන්නේ මෙන්න මේ පිලෝ එක අංක 6 හොඳින් වැඩුණු මෙන්න මේ පිලෝ එක අංක 6 300යි. ඊළඟට අංක හතෙන් ඉන්නේ මෙන්න මේ විසිතුරු පත්‍ර තියෙන ලස්සන බලන්න එයාගේ මෙන්න මේ පැල තුනම 200යි අංක 7. එකම පොට් එකට දාගත්තාම මේක හරිම ලස්සනයි. අංක 7 200යි. ඊළඟට අංක අටෙන් අංක අට මෙන්න මේ කැලේඩියම් එක උසයි අඩි 2ක් විතර උස පඳුරක්. මේක ලස්සනයි ඉන්ඩෝර් වගේ තියාගන්න. බලන්න එයාගේ ලස්සන. අංක අට 250යි. පැල හතරක් විතර තියෙනවා. අංක අට 250යි. ඔන්න අංක නවයෙනුත් ඉන්නේ ලස්සන තැඹිලි පාට වෙන මෙන්න මේ පොට් එක අංක නවය 250යි. අංක දහයෙන් බලන්නකෝ මේ පත්‍රවල ලස්සන මෙන්න මේ ප්ලාන්ට් එක ඔයාට 150කට දෙන්නම් අංක 10. ඔන්න ඊළඟට අංක 11න් මෙන්න මේ මූන් ලයිට් ප්ලාන්ට් එක මේ පැලය 450යි අංක 11. ඊළඟට අංක 12න් තියෙන්නේ මෙන්න මේ පොට් එක අංක 12 මේ පොට් එක 250යි අංක 12. ඔන්න අංක 13 මෙන්න මේ කැලතියා එක අංක 13 200යි. ඔන්න අංක 14න් ඉන්න මෙන්න මේ වර්ගය අංක 14 300යි. අංක 15ට ඉන්නේ මෙන්න මේ දැල්ල මේ තියෙන්නේ ඒකේ ලොකු පත්‍රය මේ දැල්ල මෙන්න මේ පැලය අංක 15 අංක 15 200යි. මේකේ කොළ තුනක් එක්ක පැල තියෙනවා. 250ට වගේ දෙන්න පුළුවන්. මේ පැලය 200යි. අංක 16ට ඉන්නේ මෙන්න මෙයා අඩි 2ක් විතර උසට වැඩුණු මෙන්න මේ පඳුර පැල තුනක් එක්ක අංක 16 300යි. කහ පාට දණ්ඩ තියෙන එක. අංක 16 300යි. ඔන්න. අංක 17න් ඉන්නේ මෙන්න මේ ලොකුම ලොකු එපීෂියා පොට් එක. බලන්නකො ඉතින් එයා කොච්චර ලොකුද කියලා. වැල් අඩි දෙකක් දෙකහමාරක් විතර බිමට එල්ලෙනවා. මෙන්න මේ පොට් එක අංක 17. ඔයාලට ගොඩාක් වාසි. අංක 17 350යි. අංක 18ට ඉන්නේ මෙන්න මේ වර්ගයේ පැළයක් රුපියල් 100යි අංක 18. අංක 19න් මෙන්න මේ රෝස පාට සිංගෝනියම් පැළය 200යි අංක 19. අංක 20න් ඉන්නේ මෙන්න මේ පැළය. මේක 300යි අංක 20. ඊළඟට අංක 21න් මෙන්න මෙයා පැළ දෙකක් තියෙනවා. අංක 21 මේක ටිකක් අර වෙරිගේටඩ් වෙන එක. මෙන්න මේ පැළය 150යි අංක 21. 22න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ පැළය අංක 22 250යි. ඔන්න අංක 23න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා විශේෂය. අංක 23 250යි. අංක 24ට ඉන්නේ මෙන්න මේ රෝස පාට අවුට්ලයින් එක යන වගේම මේ දණ්ඩත් රෝස පාටින් තියෙන මෙන්න මේ ඇග්ලෝනිමා විශේෂය 200යි අංක 24. ඊළඟට අංක 25න් මෙන්න මේ තිත් වැටුණු මෙන්න මේ තිත් වැටුණු මෙන්න මේ පඳුරම ඔයාට අංක 25 250යි 250කට දෙන්නම් අංක 25. ඊළඟට අංක 26න් ඉන්නේ මෙන්න මේ කැලතියා එක. අංක 26 200යි. අංක 27න් මෙන්න මේ වර්ගයේ පැළයක් අර කළු පාට වෙන එක. අංක 27 300යි. ඔන්න අංක 28න් මෙන්න මේ පැළය දැල්ලකුත් එනවා. මෙන්න මේ පැළය අංක 28 400යි. ඔන්න ඊළඟට අංක 29න් මෙන්න මේ උසට වැඩුණු මෙන්න මේ පැළ දෙකක් එක්ක ඉන්ඩෝර් තියන්න පුළුවන්. මේ පැළය අංක 29 29 250යි. ඊළඟට අංක 30න් ඉන්නේ මෙන්න මේ පත්‍ර දෙකක් තියෙන මෙන්න මේ කැලේඩියම් වර්ගය අංක 30 350යි. අංක 31න් මෙන්න මේ පිලෝ එක මේ තියෙන්නේ මෙන්න මේ පැළය 250යි අංක 31. අංක 32ට මෙන්න මේ ප්ලාන්ට් එක 200යි අංක 32. අංක 33න් මේ පැළය සුදු සිංගෝනියම් එකක් අංක 33 150යි. අංක 34න් මෙන්න මේ කැලේඩියම් එක රෝස පාට වෙනවා දැල්ල. මෙන්න මේ පැළය අංක 34 200යි. අංක 35 මේ පැළය 200යි. ඊළඟට අංක 36න් මෙන්න මේ ප්ලාන්ට් එක අර කොලේ තිත් වැටුණු ප්ලාන්ට් එක ඒක හරිම ලස්සනයි. අංක 36 මෙන්න මේ පොට් එකම 400යි. සතෙන් ඔන්න ඉන්නවා මොනර පිහාටු පැළයක් අංක 37 200යි. මෙන්න මේ පඳුර 200යි අංක 37. සටෙන් මෙන්න මේ ලොකු පත්‍ර තියෙන අර පීස් ප්ලාන්ට් එකේ ලොකු එක කොළ තුනක් එක්ක එයා තියෙනවා මේ දැල්ල අංක 38 මෙන්න මේ පැළය 450යි. අංක 39න් මෙන්න මේ පොට් එක.. 150යි. අංක 39. ඊළඟට මෙන්න මේ උසට වැඩුණු ඇග්ලෝනිමා එක මේ ගිය සැරෙත් ඒ පැලේ සේල් වුණා මං දාපු. මේ හැම සේල් එකම වගේ මේ පැලයක් සේල් වෙනවා. අංක 40 250යි. අඩි එකහමාරක් විතර උසට වැඩුණු ලොකු ප්ලාන්ට් එකක්. ඝනකම කොලේ ගොඩක් ඝනකම පත්‍රයක්. ඔන්න අංක 41ට ඉන්නේ මෙන්න මේ කැලේඩියම් වර්ගය. ගිය සැරේ සේල් වලත් දැම්මා. මේකේ දැන් මෙන්න මේ පොඩි පැලය කොළ තුනක් එක්ක තියෙනවා 200යි. අංක 41.